ප්‍රින්ට් කරලවත් නැති මේ පොතේ කුණලා හිතා ගන්නවත් බැරි ගානක් හොයලා තිනවකුවත් ඔයාලා පිළිගන්නවද? පොතේ තියෙන රේටින්ග්ස් ගන්න පොතේ මුදලින් ගුණ කරලා ඒක රුපියල් වලට කන්වර්ට් කරත් හිතා ගන්නවත් පුළුවන්. ඒත් කොහොමද ඒක කරන්නේ? පොතක් ලියනවා තියා පොතක් කියවන්නවත් නැති කෙනෙක් නම් ඔයා. ඒත් බය වෙන්න එපා. මෙතනදි තමයි අපිට AI තාක්ෂණය උදව් වෙන්නේ. මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද AI තාක්ෂණය යොදාගෙන තමන්ගේම පොතක් ලියලා ඒක ඔන්ලයින් මාකට් ප්ලේස් එකක සෙල් කරලා සල්ලි හොයන්නේ කියලා. එහෙනම් වෙලි කතාව නෑ අපි යමු සෙනිකෝ වීඩියෝ එක බලන්න. මේ වගේ නවීන තාක්ෂණයෙන් සල්ලි හොයන වීඩියෝස් බලන්න ඕන අපේ YouTube channel එකට දැම්ම subscribe කරන්න, like කරන්න, share කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා. අපි දැන් බලමු කොහොමද AI use කරගෙන ඔයාගේ පොත හදාගන්නේ කියලා. ඒකට අපිට උදව් වෙනවා ChatGPT. බලමු ChatGPT කියන්නේ මොකක්ද කියලා. ඔයා වෙලින් ඔයාගේ browser එකේ ChatGPT කියලා search කරන්න. එතනදී try ChatGPT කියන button එක click කරන්න. ඔයාලට පුළුවන් මෙතනින් sign up button එක click කරන්න. ඔයාගේ mail address එක මෙතන දෙන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Google account එකෙන් මෙතනදී sign up වෙන්න. හරි මේ තියෙන ChatGPT අපි යාගේ මොන හරි අහලා බලමු. ඔයා මෙතනදී වුණ ChatGPT එකත් එක්ක මොනස් එක්ක කතා කරනවා ඒ කතා කරන්න. දැන් අපිට අහන හැම දෙයක්ම වගේ මෙතනදී ලබා දෙනවා. හරි දැන් අපි වැඩේට බලමුකෝ. දැන් අපි අහමු මෙතනදී ස්ටෝරි බුක් එකක් ලියන්න අපිට ගැලපෙන ටයිටල් 10ක් දෙන්න කියලා. මෙන්න එයා දෙනවා ටයිටල් 10ක්. පියාට කියමු අපිට ඕනේ පොඩ්ඩක් මෙතනදී බය හිතෙන විදිහේ කතාවක් ලියන්න කියලා. හරි මෙන්න එයා දෙනවා පොඩ්ඩක් බය හිතෙන විදිහේ ටයිටල් 10ක්. අපි යාට කියමු SEO ඔප්ටිමයිස් කරපු හොඳම ටයිටල්ස් 10ක් අපිට දෙන්න කියලා. මෙන්න එයා දෙනවා හොඳම ටයිටල්ස් 10ක්. මෙතනදී අපි එක ටයිටල් එකක් සිලෙක්ට් කරගන්නවා. ඉතින් මම සිලෙක්ට් කරගත්ත ටයිටල් එක. මෙතනදී අපි යාට කියනවා chapter 10කින් මේ පොත එක්ස්ප්ලেইন කරන්න කියලා. හරි මෙන්න තියෙනවා. අපි යාට කියනවා තව ඇඩ්වෙන්චර් දේවල් මේ කතාවට එකතු කරන්න කියලා. ඔයාලට පුළුවන් ඔයා කැමති දේවල් මේ කතාවට එකතු කරන්න කියලා යාට කියලා කාටම යුනික් කුණු කතාවක් ඔයාට හදාගන්න පුළුවන්. හරි අපි දැන් යාට කියනවා අපිට මුළු කතාවම ලියලා දෙන්න කියලා. මෙන්න යා chapter by chapter අපිට මුළු කතාවම ලියලා දෙනවා. No! God, please, no! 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 දැන් මේ ස්ටෝරි එක විතර කතාගත්තට නැහැ නේ. ඔයාලා දැකලා ඇති ස්ටෝරි බුක් වල පික්චර්ස් තියෙනවා, ෆොටෝස් තියෙනවා. අපි කොහොමද පික්චර්ස් හොයාගන්නේ? ඒකටත් ක්‍රමයක් තියෙනවා. අපිට එතනදිත් පුළුවන් AI උදව් කරගන්න. එතනදි මම ඔයාලට සයිට් දෙකක් කියනවා. Blue Willow AI සහ Leonardo AI. එතනදී මුලින්ම Blue Willow AI එක බලමු. Blue Willow AI කියලා වගේ browser එකේ search කරගන්න. මෙතන join the free කියන button එක click කරගන්න. මෙතනදී ඔයාගේ නමක් දෙන්න. මෙතනදී ඔයාගේ recaptcha එක select කරන්න. මෙතනදී ඔයාගේ birthday එක select කරගන්න. මෙතනදී ඔයාගේ email එක password එකක් දෙන්න. skip කරන්න. මෙතනින් දකුණට පැත්තේ button එක click කරලා finish කරන්න. මෙතනදී ඔයාලට පුළුවන් අලුත්ම server එකක් හදාගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන Rockies කියන එකෙන් ඔයාලට කැමති server එකකට join වෙලා image generate කරගන්න. මෙතනදී මෙන්න මේ imaging කියන keyword එකත් එක්ක ඔයාලට ඕන කරන image එකේ විස්තර මෙතෙන්ට ලබා දෙන්න ඕනේ. ඕන කරන image මේ විදිහට describe කරලා enter කරන්න. එයාලා මේ විදිහට photos 4ක් generate කරලා දෙනවා. මෙන්න තියෙනවා අපි ජෙනරේට් කරගත්ත ෆොටෝ එක. U1 U2 U3 U4 කියලා තියෙන මෙතන pictures 4 numbers කරලා
මෙතනදී අපිට ඕන කරන්නේ මේ 2 වෙනි ෆොටෝ එක නම් අපිට ජූට් ට්‍රී කියන බටන් එක ක්ලික් කරන්න. මෙන්න මෙතනදී ෆොටෝ එක තනියෙන් එනවා. ඒ ෆොටෝ එක උඩ ක්ලික් කරන්න. open in browser ක්ලික් කරන්න. ඔයාලට ඕන තැනට මේ ෆොටෝ එක සේව් කරගන්න. හරි. දැන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ආගේ ඉමේජස් ටික ඔක්කොම ජෙනරේට් කරගන්න. අපි ලියනාඩෝ AI එකත් පොඩ්ඩක් බලමු. ලියනාඩෝ AI කියලා වගේ වෙබ් බ්‍රවුසර් එකේ සර්ච් කරන්න. මෙතන වගේ ඊමේල් එක දෙන්න. sign up වෙන්න වගේ account එකට. මෙතන ඉංග්‍රීසි දෙන්න. මේක ස්කිප් කරන්න. මෙතන create art දෙන්න. මෙතන දකුණු අත පැත්තේ තියෙන බටන් එක ක්ලික් කරන්න. මෙතන blue whale එකේ වගේම තමයි ඔයාලට පුළුවන් image එක ගන්න ඔයාගේ images ටික. හරි. මේ ස්ටෝරි එකයි pictures ටිකයි වෙන වෙනම තිබිලා වැඩක් නැහැ නේ. මේ ටික එකට එකතු කරගන්න අපිට ඕන වෙනවා canva.com කියන site එක. canva.com කියලා වගේ browser එකේ search කරන්න. sign up for free කියන බටන් එක ක්ලික් කරන්න. මෙතනදී continue with Google දෙන්නත් පුළුවන් ඊට. මෙතනදී personal කියන බටන් එක ක්ලික් කරන්න. මෙතනදී maybe later දෙන්න. මෙන්න තියෙනවා ඔයාගේ canva.com site එක. මෙතනදී ඔයාලට ඕන කරන template එකේ විස්තර දෙන්න. මම search කරනවා Storybook කියලා. මෙන්න මෙතනදී ඔයාලට ඕන කරන template එක select කරගන්න. හරි මම මෙන්න මේක select කරගත්තා. මෙතනදී upload button එක click කරලා ඔයා generate කරගත්තු pictures ටික මෙතනට upload කරගන්න. දැන් ඔයාලට පුළුවන් drag and drop කරලා මෙතන ඔයාලට ඕන විදියට pages ටික හදාගන්න. මේ තියෙන අපේ cover page එක. ඔයාලට පුළුවන් මෙතන දෙක එක විදිහට shape choose කරන්න. මම කරන්නේ මෙතනදී පොන්ගේ ෆොටෝ එකේ transparency එක අඩු කරලා මගේ ස්ටෝරි එකේ එක chapter එකක් ෆොටෝ එක උඩට paste කරගන්න එක. මෙතන text box එකක් දාගන්නවා. මගේ එක chapter එකක් image එකට paste කරගන්නවා. ඒ chapter එක මට ඕන විදියට මම මෙන්න මේ විදියට හදා ගන්නවා. add page දෙනවා. මෙතනදී ඔයාගේ pages ඔක්කොම ටික මේ විදියට ඔයාලට generate කරගන්න පුළුවන්. මේ විදිහට ඩිසයින් කරගත්තට පස්සේ මෙතන උඩම තියෙන share කියන බටන් එක ක්ලික් කරලා ඔයාගේ pages ටික JPG විදිහටයි PDF විදිහට යන ක්‍රම දෙකටම download කරගන්න. දැන් ඉතින් තියෙන වගේ පොත online marketplace එක sell කරලා සල්ලි හොයන්න තමයි. අපි ඒකට අද use කරන්නේ amazon.com. මෙතන ඔයාගේ browser එකේ Amazon KDP කියලා search කරන්න. උඩින් මෙන්න link එකට යන්න. මෙතන sign up කියන බටන් එක click කරන්න. මෙතන දැනටමත් ඔයාලට account එකක් තියෙනවනේ. ඒ details ටික sign in වෙන්න නැත්නම් create your KDP account කියන බටන් එක click කරන්න. මෙතනදී ඔයාගේ නමයි email එකයි password එකයි දීලා sign up වෙන්න. sign up වුණාට පස්සේ ඔයාගේ account එක verify කරගන්න මෙන්න මෙතන update now කියන බටන් එක click කරන්න. මෙතන two step verification එකක් ඔයාගේ ඉල්ලයි. මෙතනදී ලංකාව select කරලා ඔයාගේ phone number එක මෙතෙන්ද දෙන්න. ඔයාට OTP code එකක් ආවේ නැත්නම් ඔයාට පුළුවන් Google authentication app එකෙන් ඒ OTP code එක ලබා ගන්න. මෙතනදී individual select කරන්න. ඔයාට මෙතන තියෙනවා ඔයාගේ personal details ටිකක් ලබා දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාගේ පොත විකුණලා හොයාගන්න සල්ලි ගන්න bank account එක link කරන්න. හැබැයි මෙතනදී අපිට ශ්‍රී ලංකාවේ bank account එක නම් link කරන්න බෑ.
ඒත් බය වෙන්න දෙයක් නැහැ. ඒකටත් සොලියුෂන් එකක් තියෙනවා. ඒ තමයි පේනිය. ඔයාලා පේනිය account එකක් නැත්නම් දැම්ම ගිහලා account එකක් create කරගන්න. ඔයාගේ පේනිය account එකට යන්න. මෙතනදී receive an account කියන button එක click කරන්න. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ account එක UK සහ USA කියලා. USA කියන account එක click කරන්න. මෙතන දෙන ඔයාගේ details ටික copy කරගෙන ඔයාගේ Amazon account එකට paste කරගන්න. හරි ඒක ඇඩ් කරගත්තට පස්සේ මෙතනදී ඔයාගේ tax information ටිකක් ඉල්ලනවා. tax information කියන button එක click කරගන්න. මෙතන take interview කියන button එක click කරගන්න. මෙතනදී ඔයාගේ ඉල්ලන්නේ ඔයාගේ personal details ටිකක්. මෙතන individual select කරන්න. මෙතන no කියන button එක click කරගන්න. මෙතනත් no කියන button එක click කරගන්න. ඔයාගේ personal details ටිකක් කියලා අහනවා address එක වගේ. ඒ ටික දෙන්න. අන්තිමට මෙන්න මෙතන I have a non-US thing කියන button එකට tick mark එක දාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන යටම ඔයා මුලින්ම දුන්න ඔයාගේ නම type කරගන්න. ඊට පස්සේ මේක submit කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට review එකක් පෙන්නයි. මේක submit කරගන්න. මෙතනදී exit interview button එක click කරගන්න. මෙතනදී මතක ඇතුව මේ save button එක click කරගන්න. දැන් තියෙන්නේ ඔයාගේ පොත market place එකට add කරන්න තමයි. ඔයාගේ account එකට log වෙන්න. මෙතනදී create button එක click කරන්න. මෙතනදී create ebook button එක click කරගන්න. මෙතනදී පොතේ language එක select කරන්න. මෙතනදී පොතේ title එකක් සහ subtitle එකක් ලබා දෙන්න. මෙතනදී ඔයාගේ නම type කරන්න. මෙතනදී description එකක් අපි දෙන්න ඕනේ. ඔයාලා description එකක් දෙන්න තේරෙන්නේ නැත්නම් ඒකත් අහන්න ChatGPT එකෙන්. හරි මෙන්න තියෙනවා ChatGPT එක අපිට දුන්න description එක. අපි ඒ description එක add කරගමු. මෙන්න මෙතනදී උඩම බටන් එක ක්ලික් කරගන්න. මෙතනදී keywords 7ක් දෙන්න ඕන අපි ඒකත් ChatGPT එකෙන් අහමු. ChatGPT එකට කියමු අපිට SEO optimize කරපු සුපිරිම keywords 7ක් දෙන්න කියලා. අපි යාට කියමු හොඳම කීවර්ඩ් හද දෙන්න කියලා. මෙන්න එයා දෙනවා. අපි ඒ ටික මෙතෙන් පේස්ට් කරගන්නවා. අපි මෙන්න මෙතනදී අපිට කැටගරිස් සිලෙක්ට් කරන්න ඕනේ පොතේ. මෙතනදී ඔයාලට කැටගරිස් දෙකක් සිලෙක්ට් කරන්න පුළුවන්. එතනදී මතක තියාගන්න වෙනස් විදිහේ කැටගරිස් දෙකක් සිලෙක්ට් කරන්න එපා. එකම ආකාරයේ කැටගරි දෙකක් සිලෙක්ට් කරන්න. මෙතනදී ඔයා දෙන්න ඕන අපි මේ පොත කාටද ෂෙයාර් කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. මම දාගන්නවා 3ත් 8ත් අතර පොඩි ළමයිට කියලා. මෙතන US grade එක දෙන්න ඕනේ. ඒකත් ඔයා දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් ChatGPT එකෙන් අහගන්න. අපි මේ විදිහට US grade එකත් add කරගන්නවා මෙතෙන්ට. මෙතන උඩින්ම I am ready to release my book කියන බටන් එකට ටික් එක දාගන්න. save and continue බටන් එක ක්ලික් කරන්න. දැන් තියෙනවා වගේ පොත අප්ලෝඩ් කරන්න තමයි. හැබැයි මෙතනදී ඔයාලට PDF එකක් JPG එකක් content අප්ලෝඩ් කරන්න බෑ. මෙතනදී ඔයා අප්ලෝඩ් කරන්න ඕනේ Kindle format එකේ content එකක් විතරයි. Why are you running? Why are you? ඔව් පොඩ්ඩක් ඉන්න. බය වෙන්න දෙයක් නැහැ. එයාලා මෙතන අපිට download link එකක් තියලා තියෙනවා. ඒ link එක click කරන්න. ඒ link එකෙන් ඔයාලට software එක download කරගන්න පුළුවනි. ඒ software එකෙන් අපේ JPG ටික අපිට Kindle format එකට convert කරගන්න පුළුවන්. software එක install කරගන්න. මේ software එකෙන් අපිට පුළුවන් ඔයාගේ JPG ටික Kindle format එකට convert කරගන්න. මෙතන create new button එක click කරන්න. choose කියන button එක click කරගන්න. එතනදී ඔයා canva.com එකෙන් design කරගත්ත ඔයාගේ JPG ටික import කරගන්න. continue කරන්න.
හරි මෙන්න තියෙනවා වගේ Kindle format එකේ ඔයාගේ book එක. මෙතන උඩම තියෙන export button එක click කරලා ඔයාගේ පොත download කරගෙන upload කරන්න. මෙතනට ඔය cover page එක upload කරන්න. cover page එක නැත්නම් යාලා අපිට option එකක් දීලා තියෙනවා cover page එක මෙතන තිබෙන design කරගන්න. මෙතනදී පුළුවන් ඔයාලට ඔයාගේ පොත review කරගන්න. මෙතනදී save button එක click කරන්න. මෙතනදී ඔයාගේ පොත sell කරන්න බලාපොරොත්තු වෙන price එක ලබා දෙන්න ඕනේ. මෙතනදී ඔයා කැමති royalty plan එකක් select කරගන්න. ඒ royalty plan එක අනුව එයාලට යන commission එක වෙනස් වෙනවා. මම 135 දා ගන්නවා. මම මෙතනට මගේ price එක add කරගන්නවා. එයාලා calculation එක කරනවා. ඔයාට හම්බ වෙන ගාන සහ එයාලා commission එක. ඊපස්සේ මෙන්න මෙතන publish button එක click කරන්න. දැන් ඔක්කොම හරි. මෙතන ඔයාගේ e-book එක. Sana awe. Oh my god! Wow! දවස් දෙකක් වගේ ඇතුළත මෙන්න මෙතන status එක live කියන status එකට change වෙයි. දැන් මේ වගේ e-book එක sell වෙනකම් බලන් ඉන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ Amazon එකේ යාලා commission එක අරගෙන ඉතුරු ගාන ඔයාගේ Payoneer account එකට transfer කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාගේ පොත හදලා sell කරන්න. ජය වේවා.